සුබ උදෑසනක් වේවා ඔබ සැමට සාදීන රූපවාහිනිය මගින් මෙහෙවන තක්ෂිලාව වැඩසටහන තුලින් අද දින අපස උසස් පෙළ නව විෂය නිර්දේශයට අනුව කෘෂි විද්‍යා විෂය පිළිබඳ දැනුවත් කිරීමට අපි සූදානම් වෙන්නේ මේ සඳහා අද දින පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ කෘෂි පීඨයේ पीठाधिपति महाचार्य के समर सिंह सह पेरादिनी विश्वविद्यालय कृषि इंजीनियर विद्यापीठे अंशाधिपति आचार्य सनत अमरतुंग वेडसटहन पेमीन सिटिनव अभी फलम गीय सती अभी निमकरपु वेडसटहन समग्र एकतुवेला गुरुपल सतुन आहार जीर्ण पद्धति पिलिबंद कथाकर सत्तपालने एकके अटते अभी इतिरी कुटस अद साकच्चाकरण बलमु मी संदहा अद दिन पेरादिनी विश्वविद्यालय कृषि विद्यापीठे पीठाधिपति महाचार्य समर सिंह मतितुम अपि समग सूदानम मिला इन्नवा महाचार्य तुमनी सरल आमाशिकेंगे जीर्णे पिलिबंदव अपि दरुवन देनुवत किरीम संदहा कुकुला सह ऊरा केन सतुन दिदिनागे जीर्ण पद्धति वल जीर्णे सिद्धुवन आकारय पहदिली करमु ओ आहार जीर्ण गण कथा करना आहार विशेष सरलाम सत्तोंगे आहार जीर्ण पदवे क्रम तुनक सिद्धवेन एक यांत्रिक जीर्ण दवनी एक रासायनिक मैं तंगसाइम जीर्ण तुंगने एक क्षुद्रजीवी जीर्ण सामान्य मे आकार तुनेम जीर्णय ओणम सत्ते दखिंड पुलवांग अडु वेडी वशेन समार सत्तुंगे शुद्धजीव जीर्ण वेडी पुर सिद्ध वेनो अनि सत्तुंगे इंसाम जीर्णय यांत्रिक जीर्ण वेडी पुर सिद्ध वेनो यांत्रिक जीर्णय हेम सत्ते वगे सिद्ध वेन जीर्णय एंजाइम जीर्णे प्रधान जीर्ण क्रियावलियवेन्नता शुद्धजीवी जीर्णे कीने रंधापावती सत्ता सरलाम शतिग्ध रोमांतिक सत्तने मत रोमांतिक सत्तु गवेन निलवन वगे सत्तुंगे शुद्रजीवी जीर्णे प्रधान जीर्ण अंगे वेनवा रसायन यांत्रिक जीर्ण आमतर सरलाम सत्तुंगे कुकुला ऊरा अतु सरलाम सत्तुंगे यांत्रिक जीर्ण टामतर प्रधान जीर्णक क्रियावलियवेन्े एंसाइम जीर्णय अब बलमु मे यांत्रिक जीर्णय सह एंसाइम जीर्णय कुकुलांगे सह ऊरांगे सिद्धवेन्े कोहमद कियला मे संदह आहार मार्ग पद्धति विविध कोटास उपयोगी वेनुवा विशेष रासायनिक जीर्णेट जीर्णक युषस्रावेनुवा यांत्रिक जीर्णे सिद्धवेन आहार मार्ग पद्धति इंद्रियान उपयोगी वेनो मंग मीट इसल दवस की कुकुला यांत्रिक जीर्णे आहार सिद्धवेन प्रधान वाशेन वटने मुखे यांत्रिक जीर्ण सिद्धवेन नह नमुत ऊरा यांत्रिक जीर्णे सुलवाशेन मुखे सिद्धवेन इट पास यांत्रिक जीर्णे सिद्धवेन आमाशे आमाशे तुयन पेशी बलिंग अर वटने पेशी बलिंग करावागे आहारे एंबरीमक कुडा कैबिल वोट कैडीमक सिद्धवेनो तो मे यांत्रिक जीर्ण उदाऊ खटी मैं यांत्रिक जीर्ण पदनाम करगा तो जीर्ण ये इस हट गिने गिने अंड रसायनिक जीर्ण सिद्धवेनो एंजाइम जीर्ण एंजाइम मागीन मेकट एंजाइम पंपनाटने में अतट में जीर्णक युष विविध रासायनिक संयुक्ति सहित जीर्णक युष में संदा श्राव्यकरण आहार मार्ग पद्धति विविध कोटासवलीन दमे सटहाने दक्विलातीन विधिट आहार मुखेतुलीन गत्तर पासे आमाशयट आहार पमुनाहम आमाशय पिरेन आहार वलिंग मे पिरेन दनीम अभी गट फीलिंग केला ए आहार पिरीमे कियन संवेदीतावे निसा आहार पिरीम बड पिरीम दनीम निसा आमाशयन श्राव्य करनो आमाशिक युषे मे आमाशिक युषे तीयन प्रधान कोटास देखा संघटक देखा एक समय मैं पेप्सिनोजन कियन पूर्व
पूर्व एंजाइम मेक एंजाइम या एंजाइम अक्रिय आकार पूर्व एंजाइम या हार्मोनिया स्राव्य आमाशिक विषय गैस्ट्रिन के हार्मोनिया गैस्ट्रिन के हार्मोनिया उत्तेजनीकरण आमाशय हाइड्रोक्लोरिक अम्लय स्राव्य कर आमाशय तुट गैस्ट्रिक गैस्ट्रिन हार्मोनिया निशा हाइड्रोक्लोरिक अम्लय स्राव्यन एवगेम गैस्ट्रिन हार्मोनिया उत्तेजनीकरण पैंक्रियास ग्रंथि पैंक्रियास युषय स्राव्य कर एतुलेन मे मे हाइड्रोक्लोरिक अम्लय सह पेप्सिनोजन कियन पेप्सिन वल पूर्वामाश आकारय अक्रिय आकारय मे अम्लय निसा सक्रिय वेनवा तर मे पेप्सिनोजन परिवर्तने वेनवा सक्रिय पेप्सिन बवट एकट उदव करन्ने मे हाइड्रोक्लोरिक अम्लय ईट पस्से आहारय आमाशय तुल जीर्ण वेला हाइड्रोक्लोरिक अम्लय समग मिश्र वेला मे आम्लिक जीर्ण आम्लिक आहारय ग्रहणीयट गमन कराट पास्से ग्रहणीयं ग्रहणीय भित्तिय उत्तेजने वेला मे दक्वला तीन ग्रहणीय ग्रहणीय मे ग्रहणीयट आश्रित मंग इसल पलवेनि दवसे किव्वा अर यू हडयक तीन मे व्यूहय तुल तीनवा किला ग्रंथियक अग्नियाशय मे अग्नियाशय उत्तेजने वेनवा ए वगेम ग्रहणीय भित्तिय उत्तेजने वेनवा मे तुलिन श्राव्य वेनवा ग्रहणीयं तुलिन श्राव्य वेनवा पैंक्रियोमाइसिन कियन एंजाइमय पैंक्रियोमाइसिन कियन एंजाइमय पैंक्रियोमाइसिन एंजाइमय निसा मे पैंक्रियास अग्नियाशय उत्तेजने वेनवा अग्नियाशय उत्तेजने वेला अग्नियाशयक विष स्राव्य वेनवा एतोट अग्नियाशय अत्रम देपत्तकिन उत्तेजने वेनवा एक पेत्तकिन पैंक्रियोमाइसिन कियन एंजाइमयेन पैंक्रियोमाइसिन एंजाइमय श्राव्य करन्ने ग्रहणीय भित्तियेन අනිත් පැත්තෙන් ආමාශයෙන් ශ්‍රාවය කරන ගැස්ට්‍රින් කියන හෝමෝනය. ඒතර දෙපැත්තකින් උත්තේජනය වෙන නිසා පැංක අග්නියාශය ඇත්තටම දෙපැත්තකින් උත්තේජනය වෙලා ඉතාමත් සක්‍රීය විදිහට අග්නියාශයක යුෂය ශ්‍රාවය කරනවා. ඊට පස්සේ මේ සෙක්‍රටරින් වලින් මොකද්ද කරන්නේ? සෙක්‍රටරින් වලින් අක්මා උත්තේජනය කරනවා. අක්මා උත්තේජනය කරලා බයිල් බයිල් श्राव्य कर अक्मावीन अक्मावी बैल श्राव्य करला गबड़ा करला तीन पित्ताशे मे पित्ताशेन बैल निधास करण आहार मार्ग पद्धति तुलट एवगेम सेक्रेटरी वाली उत्तेजने करण सोडियम बाइकार्बोनेट सह जाले श्राव्य करांड अग्नियाशेन तो अग्नियाशय अग्नियाशय युषय श्राव्य करण ये युषय गुड़ा के एंजाइम वर्ग तीनों इटामत्र जलय सह सोडियम बाइकार्बोनेट निदास करण मे सियलूम देवल इकतुवेनवा ग्रहणीयट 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 विवृतवेनवा पित्ताशय इंद्रायन नाले ग्रहणीयट विवृतवेनवा अग्नियाशय इंद्रायन नाले इतना ग्रहणीयट इकतुवेनवा अग्नियाशय कुशय ग्रहणीय एकत्वेनवा आमाशय तुलिंगेन एंजाइम ग्रहणीय एकत्वेनवा पित्त ग्रहणीय एकत्वेनवा ग्रहणीय तुलिन निष्पादनीय करण एंजाइम इति मे निसा ग्रहणीय तुल पूर्ण एंजाइम जीर्णयक् सिद्ध वेनवा अपि गत्तोत् मे एंजाइम जीर्णय कोयद आरंभ वेन्ने अत्र मे एंजाइम जीर्णय आरंभ वेन्न पुलुवन् मुखय तुल सैद्धांतिकव मुखय तुल एंजाइम जीर्णय आरंभ वेन्न पुलुवन् मुखयतु एंजाइम जीर्ण आरंभ वेन्नी कोहमद मुखयट आहार गत्ताहम ए उत्तेजने केटे श्राव्य वेनवा अपि दन्नवा अपि आहारयक् गन्नकोट अपिट केटे श्राव्य वेनवा मे केटे तियेनवा एंजाइम अल्फा अमाइलेज कियला एंजाइम मेकट कलिन अपि मे एंजाइम हंदुन्नुवे टाइलिन कियला नमुत दन मे टाइलिन कियन्ने अपि मुलिन हितं हिटिये मे टाइलिन कियला कियन्ने वेन एंजाइम एक नेतन केटेये तियेन एंजाइम वेनस एंजाइम एक कियला तमयि इसर काले हितं हिटिये दंट वसर कीपेकट कालिन इते ए ए काले ए एंजाइम अपि हंदिन्नुवा के टाइलिन कियला नमुत वर्तमाने वेनकोट विद्याज्ञो सोयागेन तियेनवा मे केटेये तियेन एंजाइमयै अग्नियाशये तियेन
පිෂ්ඨයේ ජීර්ණය කරන එන්සයිමය දෙකම එකයි කියලා. ඒතර මේ එන්සයිමේ තමයි අල්ෆා මයිලේස් කියන එන්සයිමය. ඒතර කේටේ තියෙනෙත් ඒ එන්සයිමයමයි. ඒ නිසා අපි දැන් ටේක් ටයිලින් කියන නම භාවිත කරන්නේ නැහැ මේකට. ඒක විශේෂ වෙනම එන්සයිමයක් නෙමෙයි. ඒකත් අල්ෆා මයිලේස් එන්සයිමය. ඒතර අල්ෆා මයිලේස් එන්සයිමයෙන් පුළුවන් පිෂ්ඨයේ ජීර්ණය කරන්න මූලිකව. පිෂ්ඨයේ ජීර්ණය කරන්න. ඒතර පිෂ්ඨය මුඛය තුල ජීර්ණය පටන් ගන්න පුළුවන් අවචතරම් කාලයක් ආහාරයේ මුඛය තුල තිබුණොත් පමණයි. ඒ නිසා තමයි ගොඩක් වෛද්‍යවරුත් නිර්දේශ කරන්නේ මිනිසෙන්න විශේෂයෙන් හොඳට ආහාරයේ විකල වේලාව අරගෙන විකල ආගනුව කරන්න කියලා. එතකොට ආල්ෆා මයිලේස් එන්සයිමේ ක්‍රියාකාරී වෙනවා, පිෂ්ඨ ජීර්ණය ආරම්භ වෙනවා. නමුත් යම්කිසි සතෙක් ආහාරය මුඛයෙන් අරගෙන ඉක්මනට ඉක්මනට ගිල දානවා නම් ආහාර මුඛය තුල ආහාර ජීර්ණයක් ප්‍රායෝගිකව වෙනවයි කියලා අපිට කියන්න බෑ. විභාවයේ තියෙනවා ජීර්ණය වෙන්න, නමුත් ප්‍රායෝගිකව ඒක සිද්ධ වෙන්නේ නැහැ. මොකද මුඛය තුල ආහාරය රැඳිලා තියෙන්නේ නැති නිසා. එතකොට ඉස්සලම ඒ වැනි තත්වයකදී ඉස්සලම රසායනික ජීර්ණය මනත එන්සයිම ජීර්ණය ආරම්භ වෙන්නේ ඇත්තටම සල්ක යුතු මට්ටමින් ආමාශයේදී. ආමාශයේක යුෂේ මං කිව්වා పూర్ව එන්සයිමයක් තියෙනවා පෙප්සිනොජන්. පෙප්සිනොජන් පරිවර්තනය වෙනවා පෙප්සින් බවට. පෙප්සින් තමයි සක්‍රිය එන්සයිමය හයිඩ්‍රොක්ලොරික් ආම්ලය තුලින්. හයිඩ්‍රොක්ලොරික් ආම්ලයේ තියෙන ඒ ආම්ලිකතාවය නිසා ඒ පරිවර්තනය සිද්ධ වෙන්නේ. ඒතර පෙප්සින් වලින් මොකද සිද්ධ වෙන්නේ? පෙප්සින් වලින් ප්‍රෝටීන් ජීර්ණය කරනවා. ඒතර පෙප්සින් විතරයි අතරම ආමාශයේ විශාල වශයෙන් තියෙන එන්සයිම. සත්තු පරිණත වෙනකොට ආමාශයේ කෘෂියේ ලිපිඩ ජීර්ණය කරන එන්සයිමුත් ස්‍රාවය කරනවා, ලයිපේස් එන්සයිම. නමුත් මූලිකව ප්‍රෝටීන් ජීර්ණක එන්සයිමය පෙප්සින් තමයි ප්‍රධාන වශයෙන් ආමාශයේ කෘෂියේ තියෙන්නේ. ප්‍රෝටීන් ජීර්ණය තමයි මේ නිසා මුඛයේදී පිෂ්ඨ ජීර්ණයක් ආරම්භු නැත්නම් ඇත්තටම ප්‍රෝටීන් ජීර්ණය තමයි මූලිකව ඉස්සලා සිද්ධ වෙන ජීර්ණය. නමුත් ඒක හරියටම කියන්න බෑ ප්‍රෝටීන් ජීර්ණයද පිෂ්ඨ ජීර්ණයද කියලා. මොකද කේටේ අල්ෆා මයිලේස් එන්සයිමය ස්‍රාව වුණාට පස්සේ ඒකේ ක්‍රියාකාරීත්වය ආමාශයට එනකල් තියෙන්න පුළුවන්. කෙසේ නමුත් ආමාශයක යුෂයෙන් ආහාර ජීර්ණයට කරන ලොකුම දායකත්වය තමයි ප්‍රෝටීන ජීර්ණය කිරීම පෙප්සින් මගින්. ඊට පස්සේ මේ ආහාරය යාන්ත්‍රිකව ජීර්ණය වෙලා කුඩා කැබලි වලට ඇඹරිලා ග්‍රහණයට ගියාට පස්සේ මම ඉස්සෙල්ලා කිව්වා ග්‍රහණයට විශාල ප්‍රමාණයක් එන්සයිම ස්‍රාවය කරනවා අග්නාශික විෂය, එතකොට පිත, එතකොට ග්‍රහණියෙන් ස්‍රාවය කරන එන්සයිම, මේ සියලුම එන්සයිම ග්‍රහණයේදී තියෙනවා. මේ නිසා ග්‍රහණයේදී ආහාර ජීර්ණය පූර්ණ වශයෙන් සිද්ධ වෙනවායි කියලා කියන්න පුළුවන්. ආහාරයේ තියෙන පෝෂක විවිධ පෝෂක ජීර්ණය කර හැකි විවිධ ආකාරයේ එන්සයිම සියලුම දේවල් ග්‍රහණය ආශ්‍රිතව පවතිනවා. ප්‍රධාන එන්සයිම් වර්ග තමයි මෙතෙන්දී අපිට දකින්න පුළුවන් පෙප්සින් ක්‍රියාකාරී වෙන්නේ නැහැ ග්‍රහණයට ආවට පස්සේ. මොකද පෙප්සින් ක්‍රියාකාරීත්වයට අධික ආම්ලිකතාවයක් ඕන. ආමාශයේ ආම්ලිකතාවයේ pH අගය 2.25 දක්වා පහළ බහිනවා හයිඩ්‍රොක්ලොරික් ආම්ලය නිසා. ඉතින් මේ වගේ අධි ආම්ලික මාධ්‍යයකදී තමයි පෙප්සින් ක්‍රියාකාරී වෙන්නේ. ග්‍රහණයට ආවට පස්සේ අර ග්‍රහණයට එකතු වෙන සෝඩියම් බයිකාබොනේට් නිසා මේ ආම්ලිකතාවය උදාසීන වෙනවා. ඒතර තරමක් ආම්ලික වෙන්න පුළුවන්. නමුත් උදාසීන අගයකට pH 7කට කිට්ටු අගයක් තමයි 6ක් 7ක් අතර ওই වගේ බොහොම දුර්වල ආම්ලිකතාවයක් තමයි අග්නාශයේදී තියෙන්නේ, ග්‍රහණයේදී තියෙන්නේ. මේ නිසා ග්‍රහණයේදී පෙප්සින් ක්‍රියාකාරීත්වයක් අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. ග්‍රහණයේදී ප්‍රෝටීන් ජීර්ණය වෙන්නේ අග්නාශයක යුෂයෙන් ස්‍රාවය කරන ට්‍රිප්සින් කියන එන්සයිම, ට්‍රිප්සින් සහ කයිමොට්‍රිප්සින් කියන එන්සයිම දෙක මගින්. ඒතර මේ එන්සයිම දෙක තමයි මූලිකව ප්‍රෝටීන ජීර්ණයට ශරීරය තුළදී ප්‍රයෝජනවත් වෙන්නේ. මේ එකක් තව දෙයක් මේ සිසු දරුවෝ දැනගන්න ඕන, කිසිම ප්‍රෝටීන් ජීර්ණක එන්සයිමයක් කිසිම සත්වයක තුළ සක්‍රියාකාරයෙන් ස්‍රාවය වෙන්නේ නැහැ. සියලුම ප්‍රෝටීන් ජීර්ණක එන්සයිම ආහාර මාර්ග පද්ධතියට ස්‍රාවය වෙන්නේ අක්‍රියාකාරයෙන්. පෙප්සින් පෙප්සිනොජන් විදියට, ට්‍රිප්සින් කයිමොට්‍රිප්සින් විදියට, ට්‍රිප්සින් ට්‍රිප්සිනොජන් විදියට, කයිමොට්‍රිප්සින් කයිමොට්‍රිප්සිනොජන් විදියට.
ඇයි මේ අක්‍රීය ආකාරයට ශ්‍රාව්‍ය වෙන්නේ සක්‍රීය ආකාරයට අපි දන්නවා ප්‍රෝටීන එන්සයිම ශ්‍රාව්‍ය වුණොත් ඒක හානි කරනවා ආහාර මාර්ග පද්ධතියේ පටක වලට අපි දන්නවා ආහාර මාර්ග පද්ධතියේ පටක ඔක්කොම සෑදීලා තියෙන ප්‍රෝටීන වලින් එතකොට ප්‍රෝටීන ජීර්ණක එන්සයිමයක් සක්‍රීය ආකාරයෙන් ශ්‍රාව්‍ය වුණොත් ඒ ඒ ඒ එන්සයිමේ ශ්‍රාව්‍ය කරන ග්‍රන්ථි සෛල ජීර්ණය වෙනවා ඒක ප්‍රෝටීන නිසා මේකට අනුවර්තනයක් විදිහට තමයි සියලුම සත්තුන්ගේ ශරීරය හැඩගැහිලා තියෙන්නේ ප්‍රෝටීන් ජීර්ණක එන්සයිම අක්‍රීය ආකාරයෙන් ශ්‍රාව්‍ය වෙන්න ආහාර පද්ධතිය කුටීරය තුලදී ඒවා සක්‍රීය බවට පත් වෙනවා ඒ තියෙන මාධ්‍යයේ ගුණාංග නිසා එතකොට ට්‍රිප්සින් කයිමෝට්‍රිප්සින් මේ දෙක තමයි සක්‍රීය ප්‍රෝටීන් ජීර්ණක එන්සයිම දෙක ග්‍රහණය තුලදී ඊට පස්සේ අල්ෆා මයිලේස් එන්සයිමය ශ්‍රාව්‍ය වෙනවා පැන්ක්‍රියාස් ජූස් වල තියෙනවා ග්‍රහණයෙන් ශ්‍රාව්‍ය වෙන ශ්‍රාව්‍ය තියෙනවා අල්ෆා මයිලේස් එන්සයිමෙන් පිෂ්ඨය ජීර්ණ වෙනවා ඇමයිලෝස් කාණ්ඩය මීට අමතරව සුක්‍රේස් එන්සයිමෙන් සුක්‍රෝස් ජීර්ණ කරනවා මේ වගේ විවිධ එන්සයිම වර්ග තියෙනවා ආහාර ජීර්ණය සඳහා ඊට අපි අවසාන වශයෙන් ගත්තොත් එන්සයිම ජීර්ණය නිසා මොනවද සෑදෙන්නේ සල්ලාම සත්තුන්ගේ කාබෝහයිඩ්‍රේට් හැටියට විශාල වශයෙන් තියෙන පිෂ්ඨය. ඒතර පිෂ්ඨය අවසාන වශයෙන් අල්ෆා මයිලේස්, සුක්‍රේස් වගේ විවිධ එන්සයිම හරහා අවසාන වශයෙන් හැදෙන්නේ ග්ලූකෝස්. ඒතර ග්ලූකෝස් තමයි පිෂ්ඨ ජීර්ණයේ කාබෝහයිඩ්‍රේට් ජීර්ණයේ ප්‍රධාන අන්තඵලය වෙන්නේ සර්ලාමාශික සත්තුන්ගේ. මේක පොදුයි කුකුලටත් පොදුයි ඌරන්ටත් පොදුයි. ඊළඟට ප්‍රෝටීන් ගත්තොත් ප්‍රෝටීන වල අන්තඵලය ජීර්ණයේ අන්තඵලය වෙන්නේ විවිධ ඇමයිනෝ ආම්ල. ඇමයිනෝ ආම්ල ප්‍රෝටීන ඉස්සලාම කඩනවා පෙප්සින් වලින් සහ ට්‍රිප්සින් වලින් කයිමෝට්‍රිප්සින් වලින් පොලිපෙප්ටයිඩ් බවට ඊට පස්සේ පොලිපෙප්ටයිඩ් මොනොපෙප්ටයිඩ් ඩයිපෙප්ටයිඩ් මොනොපෙප්ටයිඩ් බවට පෙප්ටිඩේස් කියන එන්සයිම වලින් ඊට පස්සේ අවසාන වශයෙන් ඇමයිනෝ ආම්ල වලට. ඒකට ප්‍රෝටීන අවසාන ඵලය වෙන්නේ ඇමයිනෝ ආම්ල. කාබෝහයිඩ්‍රේට් අවසාන ඵලය වෙන්නේ ප්‍රධාන වශයෙන් ග්ලූකෝස්. මේද වලට මොකද වෙන්නේ? මේද සමහර මේද මේද මූලිකව මේද ගෝලීකරණය වෙනවා. මේද මේද ගෝලිකා හැදෙනවා. මේකට පිත උපකාර වෙනවා. බයිල් සෝල්ට් ඛනිජ පිතේ තීර උපකාරී වෙනවා. ඒතර මේ මේ මේද ගෝලිකා සමහර මේද කුඩා මේද ගෝලිකා ඒවට අපි කියනවා මිසල්ස් කියලා. කුඩා මේදගෝලිකා ඒ මේදගෝලිකා විදිහට අවශෝෂණය කරන්න පුළුවන්. ඊළඟට මේදය විශාල මේදය කැඩෙනවා ජීර්ණය වෙනවා මේද අම්ල වලට. මේද අම්ල සහ ග්ලිසරෝල් වලට. මේදය කැඩෙනවා මේද අම්ල සහ ග්ලිසරෝල් වලට. તો ග්ලිසරෝල් සහ මේද අම්ල මේ දෙකම අවශෝෂණය කරන්න පුළුවන්. මේද මේදේ තියෙන පෝෂණයත්ින් වැදගත් කොටස තමයි මේද අම්ල. අර ප්‍රෝටීන වල ඇමයිනෝ අම්ල වල මේ මේදේ මේද අම්ල. ඒතර මේද අම්ල අවශෝෂණය වෙනවා. අවශෝෂණය වෙලා සතාට ප්‍රයෝජනට ගන්න පුළුවන් වෙනවා. එතකොට ඛනිජ අපි දන්නවා ඛනිජ ඉංගහට කැඩෙන දෙයක් නැහැ ජීර්ණ වෙන්න දෙයක් නැහැ. ඛනිජ ආහාරයේ අනිකුත් පෝෂක වලට හැංගිලා තියෙනවා නම් අනිකුත් පෝෂක වල රැඳිලා තියෙනවා නම් මොකද වෙන්නේ? අනිකුත් පෝෂක ජීර්ණ වෙනකොට ඛනිජ නිදහස් වෙනවා. නිදහස් වුණාම මේ ඛනිජ නිදහසේ අවශෝෂණය වෙන්න පුළුවන්. විටමින් වලටත් වෙන්නේ ඒ දෙයමයි. විටමින් නිදහසේ නැත්නම් ආහාරයේ විටමින් අනිකුත් පෝෂක විසින් රැකවල් දාලා තියෙනවා නම් අනිකුත් පෝෂක දීර්ණ වුණාට පස්සේ විටමින් නිදහස් වෙනවා. නිදහස් වුණාට පස්සේ මේ විටමින් විදිහටම අවශෝෂණය වෙනවා. ඒකට ඛනිජ විටමින් කිසිම වෙනසකට භාජනය වෙන්නේ නැහැ ජීර්ණය තුලදී. ඒවා වෙන්නේ ඒවා නිදහස් වෙන එක විතරයි. අර හිර ගයක් ඇතුළේ ඉඳලා දොර ඇරලා එළියට දැම්මා වගේ. ඒතකොට ඒවා නිදහසේ ඊට පස්සේ ඒ ආකාරයෙන්ම ආහාරයේ තිබුණු ආකාරයෙන්ම අවශෝෂණය වෙනවා. අර මේක තමයි ජීර්ණයේදී මූලිකව සිද්ධ වෙන්නේ එන්සයිම ජීර්ණයේදී. හැබැයි මේ එන්සයිම ජීර්ණයට අමතරව කුකුලාගේ සහ ඌරාගේ මේ අපි දන්නවා කුකුලා සහ ඌරා සර්ලාමාශික සත්තු දෙදෙනාම මේ දෙදෙනාගෙමත් සිද්ධ වෙනවා ශුද්ධ ජීවි ජීර්ණයක්. මම ඉස්සලා කිව්වා ශුද්ධ ජීවි ජීර්ණය මූලිකව සිද්ධ වෙන්නේ රෝමාන්තික සත්තුන්ගේ රූමණය තුළ. නමුත් සර්ලාමාශික සත්තුන්ගේ යම් තරමක් දුරට ක්ෂුද්‍ර ජීවි ජීර්ණය සිද්ධ වෙනවා. මේක සත්ව විශේෂය අනුව සත්තුන්ට දෙන ආහාර වර්ගය අනුව කොච්චර දුරට ආහාරයට වැදගත්ද කියන එක වෙනස් වෙන්න පුළුවන්.
දැන් කුකුලගේ ගත්තොත් එහෙම කුකුලගේ ශුද්‍ර ජීවි ජීර්ණය ආහාර ජීර්ණයට එච්චර ලොකු බලපෑමක් නැහැ ශුද්‍ර ජීවිනේ වුණත් නැතත් කුකුලගේ ආහාර ජීර්ණකතාවේ එච්චර ලොකු වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ නමුත් ඌරගේ මීට වඩා වෙනස් ඌරගේ ශුද්‍ර ජීවි ජීර්ණය යම් තරමක සැලකිය යුතු බලපෑමක් සිද්ධ කරනවා අවසාන සම්පූර්ණ ආහාර ජීර්ණයට ඒකට හේතුව තමයි ඌරගේ ආහාරයේ සාමාන්‍යයෙන් එන්සයිම් වලින් ජීර්ණය කරන්න බැරි කොටස් වැඩියෙන් තියෙනවා කුකුලන්ට දෙන ආහාරයට වඩා තන්තු කොටස් හා විවිධ වෙනත් කොටස්. ඒත් මේ ජීර්ණය කොහෙද සිද්ධ වෙන්නේ? රෝමාන්තික සත්තුන්ගේ නම් චුද්‍ර ජීවි ජීර්ණය අපි දන්නවා සිද්ධ වෙන්නේ රූමණය තුළ. සල්ලාමාංශ සත්තුන්ගේ රූමණයක් නැති නිසා චුද්‍ර ජීවි ජීර්ණය සිද්ධ වෙන්නේ මහාන්ත්‍රයේ මූලිකව මහාන්ත්‍රයේ. ශුද්‍ර ජීවීන් ආහාර මාර්ග පද්ධතියේ සියලුම කොටස් වල ඉන්නවා. ආහාර මාර්ග පද්ධතියේ කිසිම කොටසක් මේ ශුද්‍ර ජීවීන්ගේ තොර කොටසක් නැහැ. ඒක මූලිකව කියන්න ඕන. ශුද්‍ර ජීවීන්ගේ තොර කොටසක් ආහාර මාර්ග පද්ධතිය තුල නැහැ. ආහාර මාර්ග පද්ධතියේ ආමාශයේ පව ශුද්‍ර ජීවීන් ඉන්නවා. නමුත් මේ ශුද්‍ර ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය අඩු වැඩි වෙනවා තියෙන ස්ථානය අනුව. ඒතර සැලකිය යුතු ක්‍රියාකාරීත්වයක් ශුද්‍ර ජීවීන්ගේ අපිට දකින්න පුළුවන් මහාන්ත්‍රයේදී පමණයි. මොකද මහාන්ත්‍රයේ තමයි ශුද්‍ර ජීවී ක්‍රියාකාරීත්වයට අවශ්‍ය කරන හිතකර පාරිසරික තත්ත්ව තියෙන්නේ. ඒතර ආහාරය එන්සයිම මගින් සම්පූර්ණ වශයෙන් ජීර්ණ වෙනවා මම කිව්වා ග්‍රහණය තුළදී. ඒතර ග්‍රහණියෙන් ඉවත් වෙලා කුඩාන්ත්‍රයට ආහාරය එනකොට ආහාරයේ එන්සයිම වලින් ජීර්ණය කරන්න පුළුවන් කොටස් සියල්ලක්ම පාහේ ජීර්ණ වෙලා ඉවරයි. ඒතකොට කුඩාන්ත්‍රයේදී මොකද්ද වෙන්නේ? ආහාරය අවශෝෂණය කිරීම ප්‍රධාන වශයෙන්. ඒතර මේ ආහාර පෝෂක අවශෝෂණය වුණාට පස්සේ කුඩාන්ත්‍රයෙන් ඉතිරි කොටස්, ඒ කියන්නේ ජීර්ණය වුණේ නැති, ඒ වගේම අවශෝෂණය වුණේ නැති කොටස් එනවා ආහාර මාර්ගය පද්ධතියේ පහළ කොටසට මහාන්ත්‍රයට. ඒතර මහාන්ත්‍රයට මේ කොටස් ආවට පස්සේ මහාන්ත්‍රයේ ඉන්න ශුද්‍ර ජීවීන්, මේ ශුද්‍ර ජීවීන් මේ කොටස් මත ක්‍රියාකාරී වෙනවා. එතකොට නොදිරවු පෝෂක කොටස්, නොදිරවු ආහාරමය කොටස් මත ශුද්‍ර ජීවීන් ක්‍රියාකාරී වෙලා අර රූමණයේ සිද්ධ වෙන ක්‍රියාකාරීත්වයට සමාන ක්‍රියාවලියක් මෙතන සිද්ධ වෙනවා. ශුද්‍ර ජීවි පැසවීමක්, ශුද්‍ර ජීවි ජීර්ණයක් වෙලා, දැන් උදාහරණයක් විදිහට ඌරෙක් මොනවා හරි තන්තු අඩංගු කොටස් අපි දන්නවා ඌර කනවා ආහාරයට ගන්නවා කොළ ජාති, කෙසෙල් බඩ, කෙසෙල් කොළ, කෙසෙල් කඳන්, කොස් කටු, දෙල් වගේ ඕන දෙයක් ආහාරයට ගන්නවා. එතකොට මේවා තියෙන දල තන්තු එන්සයිම් වලින් ජීර්ණ වෙන්නේ නැහැ. ඒතර මේවා එනවා මහාන්ත්‍රයට. මහාන්ත්‍රයට ආපුවාම අර රූමණයට දල තන්තු ආවා වගේ මහාන්ත්‍රයේ ඉන්න ශුද්‍ර ජීවීන් විසින් මේ දල තන්තු ජීර්ණය කරනවා. ජීර්ණය කරලා ඊට පස්සේ මහාන්ත්‍රයෙන් එහාට ගුද මාර්ගය, ගුදයහරහා ඉවත් වෙන ශරීරයේ මල ද්‍රව්‍ය හැටියට එන්සයිම් වලින් ජීර්ණය කරන්න බැරි, ශුද්‍ර ජීවීන්ට ජීර්ණය කරන්න බැරි ආහාරයේ තියෙන ඇත්තටම ද්‍රව්‍ය නොහැකි කොටස් පමණයි. එතකොට මොනවද නිෂ්පාදනය වෙන්නේ? දැන් අපි දැක්කා එන්සයිම ජීර්ණය මගින් නිෂ්පාදනය වෙනවා කාබෝහයිඩ්‍රේට් වලින් ප්‍රධාන වශයෙන් ග්ලූකෝස්, මේදයෙන් කුඩා මේද ගෝලිකා මේද අම්ල, ප්‍රෝටීන වලින් අමයිනෝ අම්ල. මොනවද ශුද්‍ර ජීවි ජීර්ණය නිෂ්පාදනය වෙන්නේ? වෙනත් දේවල්. ශුද්‍ර ජීවි ජීර්ණයෙන් මූලිකව නිෂ්පාදනය වෙන්නේ කුඩා මේදාම්ල, අර ලොකු මේදාම්ල නෙමෙයි දිග මේදාම්ල, අපි දිනාට ගන්න කෙටි දාම මේදාම්ල. මේවා මේදාම්ල අණු ගොඩක් කුඩා නිසාම මේවා ගොඩක් වාෂ්පශීලී. ඒ නිසා ඒවට අපි කියනවා වාෂ්පශීලී මේදාම්ල කියලා. වාෂ්පශීලී මේදාම්ල වර්ග ප්‍රධාන වර්ග තුනක් තියෙනවා මහාන්ත්‍රයේ ජීවත් වෙන ශුද්‍ර ජීවීන්ගේ ක්‍රියාකාරීත්වයෙන් නිෂ්පාදනය වෙන. එකක් තමයි, ප්‍රධාන එක තමයි ඇසිටික් ආම්ලය. දෙවෙනි එක තමයි බියුටරික් ආම්ලය. තුන්වෙනි එක තමයි ප්‍රොපියොනික් ආම්ලය. ඇසිටික්, බියුටරික්, ප්‍රොපියොනික්. මේ වාෂ්පශීලී මේදාම්ල තුන තමයි ප්‍රධාන අන්තඵල වෙන්නේ ශුද්‍ර ජීවි ජීර්ණය. මහාන්ත්‍රයේ ඒ වගේම ගවයාගේ රූමණයේ සිද්ධ වෙන්නේ ඔය කාර්යමයි. හැබැයි පොඩි වෙනසක් තියෙනවා මහාන්ත්‍රයේ සහ රූමණයේ. මහාන්ත්‍රයේදී ඔයිට අමතරව වෙනත් දේවලුත් නිෂ්පාදනය වෙනවා. මොකද වෙනත් ශුද්‍ර ජීවිනුත් මහාන්ත්‍රයේ සිටිනවා. නයිට්‍රජනීය ද්‍රව්‍ය නොදිරවු කොටස් භාවිතා කළ වෙන විවිධ වායු වර්ග, හයිඩ්‍රජන් සල්ෆයිඩ් වගේ වායු වර්ග, ඇමෝනියා නිෂ්පාදනය කරනවා, හයිඩ්‍රජන් සල්ෆයිඩ් විවිධ වායු වර්ග නිෂ්පාදනය වෙනවා. මේ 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 ක්ෂුද්‍ර ජීවි මේ ක්‍රියාකාරීත්වය නිසා තමයි අත්‍තරම එක එක සත්තුන්ගේ
මලද්‍රව්‍ය වලට ආවේනික ගන්ධයක් ලැබෙන්නේ මේ විවිධ ශුද්ධ ජීවි පරිවෘතිය කොටස් නිසා. දැන් මේක තමයි ආහාර ජීර්ණයේදී සිද්ධ වෙන්නේ යාන්ත්‍රික ජීර්ණය, එන්සයිම ජීර්ණය සහ ශුද්ධ ජීවි ජීර්ණය. එතකොට මේ ජීර්ණ කොටස් කොහෙන්ද අවශෝෂණය වෙන්නේ? ප්‍රධාන වශයෙන් සර්ලාමැස තන්තුන්ගේ කුකුලා සහ ඌරා ප්‍රධාන වශයෙන් කුඩාන්ත්‍රය. කුඩාන්ත්‍රය විශේෂයෙන් කුඩාන්ත්‍රයේ ඉහළ කොටස ග්‍රහණියෙන් පස්සේ තියෙන කොටස සැදී පැහැදී ඉන්නවා මේ සියලුම ද්‍රව්‍යයන් අවශෝෂණය කරන්න. එන්සයිම ජීර්ණයෙන් හැදෙන පළ ග්ලූකෝස්, ඇමයිනෝ ආම්ල, මේදාම්ල සියල්ලම කුඩාන්ත්‍රයේ ඉහළ කොටසදී අවශෝෂණය වෙනවා. විටමින් ඛනිජ කුඩාන්ත්‍රයේදී අවශෝෂණය වෙනවා. ඊළඟට මහාන්ත්‍රයේ චුද්‍ර ජීවීන් විසින් නිෂ්පාදනය කරන මේදාම්ල යම් කොටසක් මහාන්ත්‍රයෙන් අවශෝෂණය වෙන්න පුළුවන්. මහාන්ත්‍රයේ මූලිකව අවශෝෂක ස්ථානයක් නෙමෙයි. නමුත් මේදාම්ල වලට පාරගම්‍යයි. මේදාම්ල තරමද්දරට අවශෝෂණය වෙන මහාන්ත්‍රයෙන්. නමුත් වැඩි කොටසක් හැදෙන මේදාම්ල මලද්‍රව්‍ය සමග ශරීරයෙන් ඉවත් වෙනවා. ඒ නිසා මේ ජීර්ණයෙන් ඒ පැත්තෙන් බැලුවත් ලොකු බලපෑමක් ලොකු දායකත්වයක් ඇත්තරම තියෙනවායි කියලා කියන අමාරුයි. නමුත් මීට අමතරව මේ ශුද්‍ර ජීවි ක්‍රියාකාරීත්ව නිසා සලායම සත්තුන්ට අමතර වාසියක් ලැබෙනවා. මොකද වාසිය මේ මහාන්ත්‍රයේ ඉන්න ශුද්‍ර ජීවීන් නිෂ්පාදනය කරනවා විවිධ විටමින් වර්ග. මේක තමයි තියෙන ලොකුම වාසිය. විශේෂයෙන් B විටමින්, K විටමින්, B විටමින් අතරින් ඉතාමත් වැදගත්ම ශුද්‍ර ජීවි විසින් නිපදවන විටමින් තමයි සයනකොබිලමින් කියලා කියන්නේ B12 සයනකොබිලමින්. ඇයි සයනකොබිලමින් විටමින විශේෂිත? සයනකොබිලමින් විටමිනය කිසිම ආහාරම ශාකමය ආහාර ද්‍රව්‍යයක නැහැ. තනකොළ කොච්චර කෑවත් ෆයිබෝෆේ සයනකොබිලමින් ලැබෙන්නේ නැහැ සතාට. තනකොළ වල නැහැ. අපි පිෂ්ඨය බත් කොච්චර කෑවත්, පිෂ්ඨය කොච්චර කෑවත්, අලබතල කොච්චර කෑවත්, ධාන්‍ය වර්ග කොච්චර කෑවත්, මාෂ භෝග කොච්චර ආහාරයට ගත්තත් සයනකොබිලමින් ලැබෙන්නේ නැහැ. සයනකොබිලමින් ශාකමය ද්‍රව්‍යවල නැහැ. සයනකොබිලමින් තියෙන්නේ සත්ව පටලවල පමණයි. එතකොට මේ නිසා විශේෂයෙන් ශාකමය ද්‍රව්‍ය විතරක් ආහාර ගන්නයි. උදාහරණයක් විදිහට වෙජිටේරියන්ස් මස් මාංශ බිත්තර කිරි ආහාරයට ගන්න නැති අයට සයනකොබිලමින් විටමින් B12 ලබා ගන්න තියෙන එකම මාර්ගය තමයි මේ ශුද්ධ ජීවීන් නිෂ්පාදනය කරන විටමින්. මේ විටමින් කුඩාන්ත්‍රයේ තරමක් ආපසු ඇවිල්ලා කුඩාන්ත්‍රයේ පහළ කොටසින් අවශෝෂණය වෙන්න පුළුවන්. ඉතින් මේක තමයි අවශෝෂණය සහ ජීර්ණයේ සිද්ධ වෙන මූලික ආකාරය. එතකොට ආහාරය අපි දන්නවා ආහාර මාර්ග පද්ධතිය තුළ යනකොට ජලය ගොඩක් එකතු වෙනවා. මං ඉස්සලා කිව්වා අග්න්‍යාශයෙන් ජලය නිදහස් කරනවායි කියලා. මේ ජලය ප්‍රතිශෝෂණය වෙනවා, නැවත අවශෝෂණය වෙනවා මහාන්ත්‍රය තුළදී. ඒ නිසා මහාන්ත්‍රයේ නිවතට එන ගුද මාර්ගයෙන් ගුදේ එළියට එන මලද්‍රව්‍ය වල ජලය ප්‍රමාණය අඩුයි ආමාශයේ එහෙම නැත්නම් අන්ත්‍රයේ තියෙන ජලය ප්‍රමාණයට වඩා. ඒ ජලය ආපහු ශරීරයට ශරීරයෙන් ජලය මුදා හරිනවා, නැවත ඒ ටික ආපහු ශරීරය තුළට ගන්නවා. මේක තමයි මූලිකව සිද්ධ වෙන්නේ. අපි දැන් ඉගෙන ගත්තේ සරල ආමාශික ජීර්ණය සිද්ධ වෙන ආකාරය සහ ජීර්ණඵල අවශෝෂණය වෙන්නේ කොහොමද කියලා. මම මහාචාර්යතුමාගෙන් අහන්න කැමතියි, කුකුලගේ මහාන්ත්‍රය ඉතාම කෙටිව පිහිටලා තියෙනවා කිව්වා. එතන මහාන්ත්‍රයේ ප්‍රධාන කෘත්‍යය තමයි ජල අවශෝෂණය කියලා කිව්වා. කුකුල පක්ෂියෙක් නිසාද මහාන්ත්‍රයේ කෙටිවීමයි ශරීරයට ජල අවශෝෂණය කිරීම අඩු කිරීම සඳහා මෙය ක්‍රියාත්මක වෙනවද, මේ සඳහා තියෙන අනුවර්තනයක්ද කියලා මම අහන්නේ. ඔව්, ඇත්තටම ජල අවශෝෂණය ඉතාමත් සක්‍රීය විදිහට, ඉතාමත් තීව්‍ර විදිහට සිද්ධ වෙනවා මේ කෙටි මහාන්ත්‍රයේදී පක්ෂීන්ගේ, පොදුවේ පක්ෂීන්ගේ හැමෝගේම, කුකුලගේ පමණක් නෙමෙයි. ඊට අමතරව මම මතක් කර යුතුයි පක්ෂීන්ට, පොදුවේ පක්ෂීන්ගේ ශරීරයෙන් ජලය ඉවත් වීම සීමා කරලා තියෙනවා ස්වභාව ධර්මය විසින්. පක්ෂීන් අපි දන්නවා මුත්‍රා නිපදවන්නේ නැහැ. ද්‍රවයක් හැටියට මුත්‍රා නිපදවන්නේ නැහැ. පක්ෂීන් කුකුලන් නිපදවන්නේ වෛස්රාවීය අපද්‍රව්‍යයක් විදිහට යූරික් අම්ලය ඝන ආකාරයෙන්, ද්‍රවාකාරයෙන් නෙමෙයි. මේකට හේතුව ශරීරයේ තියෙන ජලය ආරක්ෂා කරගන්න. ශරීරයේ ගොඩක් ජලය
संरक्षण कल युत हेतु तमय अभी जाना पक्षी वैपुर जीवात्व युते कुकुला पुलिट अट पक्षी वैपुर जीवात्व युते आकाशे पियासर करोट आकाशे सत्ट वतुर्बुनक मे सतम स्वभावधर्मे विशीन सत्तु के शरीर पीठ में जल प्रमाण अड़कल सत्य पक्षी दाड़ी दाने स्वेदगा तीन दाड़ी दान शरीर जल इवत्न तेवीट आहार बुन जल लभन जल प्रमाण पुलवंतर उपरीम वशेन नवत प्रतिशोषण मे कटी महांत्री इतम कार्यक्षम मे अति आर्म पद्धति एक कुट जल प्रतिशोषण गिरी सदा මාචාර්යතුමනි අපි දරුවන්ට තව පැහැදිලි කරලා දෙනවා නම් මහාන්ත්‍රී ශුද්ධ ජීවීන් ඉන්නකම මේ ශුද්ධ ජීවීන් විටමින් වර්ග නිෂ්පාදනය කරනවා කිව්වා මේ විටමින් නැවත ශරීරයට අවශෝෂණය වෙනවද ඔව් සතර ශරීරයට ඔව් විටමින් සමහර සත්තුන්ගේ විවිධ අනුවර්තන තියෙනවා අතන මේ සඳහා විටමින් අවශෝෂණය වෙනවා උත්තරය ඔව් නමුත් අපිට කියන්න බෑ සිරසක් ආරක්ෂමයි කියලා महांत्र निष्पादने विटमीन सीट सीजाक अवशोषण नोवे नोवे पुलवा अनेक हेतु अवशोषण इसेला मलद्रव्य वाकि इवत् सत्व के मलद्रव्य अभी विश्लेषण बेलूत्ते मलद्रव्य अनिवार्य विटमीन तीन कोटसाक नमूत अवशोषण वेन्न पुलवा मैसल के वागे महांत्र अवशोषण अवशोषण स्थान याकने अवशोषण पोषक अवशोषण सिद्धवेन्न कुड़ा अंत्रेन विद्याज्ञ स्वागन विशेष ऊरा समकू पर्यशन वोली महांत्र निपदेन विटमीन विटमीन के विटमीन बी वर्ग आपहुनो आहार मार पद्धति आपहुन गमन करो कुडांत्र आपहुन कुडांत्र पहाल कुटस अपीलियम के कुडांत्र महांत्र यावेन अंतिम कुटस ये कुटस टाइल कुडांत्र अवशोषण ये अनुवर्तन जल विभावे मुन वगेदर्मांत भावितावन जल विभावे वेडिकिरी में क्रम मुनवाद इवेन क्रमया तोरागनी में दी सलकिली मत्ते तो खरुन मुनवाद कियन मे पिलिबंद विस्तर आचार्य सनत अमरतुंग मत्तुमागे ओ अपि दन्नवा कृषिकर्मांतेदी अपिट नेतुवम बेरी यदू मत्तमाय जले जलय निसि प्रमाणेट निसि कालट वेलावट बोगोल्ट योदन्न अवश्य वेनवा मेकड़ती मूलिक बाधावतमय वसी जल नुलबिन अवस्थावल अपे जल प्रभावती शेषेटोड पहल मट्टम उसी अड़ मट्टमगतमय तीन एक अवस्थावक अट जल विभावे वेडिकरण वेन तम अवस्था तीन वा जल विभावे वेडिकरण वेन अट प्रभावे शेषेटोड इहल स्थान तिबुना समहार जल संपादन क्रम क्रियात्मक क्रीम सदहा नियमित पीड़ने अवश्य जले इतकोट तपिकराने यांत्रिक मार्गे कि आवश्यक पीड़ने लबादिंड जल जल विभावे वेडिकरण एवगेम मे अभी भाविताकरण कार्य अणु अभी हितमु अभी जल संपादन क्रम भाविताकरण अभी क्षेत्रे ये संपादन क्रमेट उचित आकारेट तमय अभी मे जले विभाव वेडिकरण इतकोट उसस्पिल आधारण शिष्येट विषय निर्देशी पहदलिव मे जल विभाव वेडिकिरीम कियन कोटस अतुलत्कल तीयन्ने थवत् करुण देखा इकट सलक में एक तमय जल संपादने अनेक तमय शाकी जल आवश्यकता है मे देखा हों अवबोधक यु मे जल विभाव अड़िकिरी मे क्रम गना अध्ययने करें हेम प्रश्नात्म उसस्पिल विभाग आहलतीन मे दिखट संबंध कल तमें आहलतीन थनी जल विभाव अड़िकिरी मेन वितरा थनी प्रश्न कहा अर दिखट संबंध कल तमें तीन एक उसस्पिल हदारण शिष्यो सुलू गणने किरी उदाहरण कि
शाखीक जलावश्यता की मुखद तो जलावश्यता अभी दुन्नहम उसक दिएट वपसर्य दीलती शिष्याट पुलवांग विंडो ने क्वच्चर मीटर घन मीटर संख्या कवाश्य मुखद विभाव वेडिगिरी में यंत्र अभी भावता कन्कुट जल आवश्यकता वेदगात लेकिन ये आश्रित सुलु गणने किरीम वोलटे शिष्यो लैसिला इंडो ने उदाहरण के लिए हेक्टेयर एकाकियाने कोच्चर वापस आ रही है देखिए ने मीटर सी ए वैडी किरीम सी ए किए ना एरिया का तमा भी हेक्टेयर का किया ने ये वक्त देवल देरेंगे नहीं इन्होंने ये तो बोलते जल संपादन क्रम में ये वक्त में शाके जल आवश्यकता है अणु अभी यांत्रिक करण क्रियादाम में जल विभाव वैडी किरीम के लिए हाँ එතකොට මේ ජල විභව වැඩි කිරීමට අපි භාවිත කරන උපකරණ අපි කියනවා ජල පොම්ප කියලා. එතකොට මේ ජල පොම්ප ප්‍රධාන වශයෙන් ආකාර දෙකකට බෙදෙනවා. එකක් තමයි භ්‍රමණ චාලක අනික තමයි විස්ථාපන. එතකොට මේ භ්‍රමණ චාලක ගණයේදී තමයි අපි කවුරුත් දන්නා කේන්ද්‍ර අපසාරී ජල පොම්පේ ආයත් වෙන්නේ. केंद्र अपसारी जलपंपेट अमतर अक्षिधारा किल तव जलपंप वर्गे तीनों अभी बहुल मेके भाविता करण मे लंका नमूद यमक भ्रमणे किरी में इन चालक शक्ति विभव शक्ति अकबॉट पत्किरी में तमाय मे भ्रमण चालक कियन वत्र पंप गणे मूलिक लक्षण इतना विस्थापन पंपोल तीन विनस्क में तमाय मेके दी अभी पिस्टनयाक मगिंग එමනත්තංග පිස්ටන් ආකාරයේ ක්‍රියාකාරකමක් මගින් ජලයේ පීඩනයට ලක් කරනවා. එතකොට ඒකේ ආකාර දෙකක් තියෙනවා. පුනරාවර්තන සහ භ්‍රමණ ආකාර කියලා. ඒ දෙකිනුත් පුනරාවර්තන කියලා කියන්නේ කෙලින්ම පිස්ටනයක් මගින් අපි ජල විභාවය වැඩි කරන එක. එතකොට උසස් පෙළ නිර්දේශයේ වැඩිපුරම विस्तर कर लती है जलपंपो अतरी केंद्र प्रसारी सह पुनरावर्तन की देखता में विशेष गण अभी बलोत्थ में पौगीय वकवानो तुल प्रश्न गणना अभी केंद्र प्रसारी गणीट वेटन पंप अटते हेतु तमाय श्रीलंका कुशिकार मानते श्रीलंका इतर हेमतन में कुशिकार मानते थी वेदगत्म वेडियम पाविचन पंपे तमाय केंद्र प्रसारी पंपे इंदा उसस पे विषय निर्देश विशेष वशें एक जन लोक विस्तर एक कर लती ना एक कोमद वेड करनी एक दांड एक पाविच कर बेरी तेम मनोद पुलन तेम मनोद इंदा यो को विस्तर कर लती ना एक इंदा केंद्र प्रसारी पंपे के ने विशेष अपे शिष्यो दैनगन सिटी युति दिन मे रूपरा फेन विधियट मम विस्तर करना केंद्र प्रसारी पंप्या कोमद वेड़ करा मे की तीन खेरक कोट सा मिन्न मे अतुले रोमिंग पेन्नुम करा खेरक कोटस एक कियन वा पाजके किल सिंगलिंग तंग वोटर फैन किला हरी गोई महातुरु बमरा किला पावच करना नाम मुकद मेक तम मे खेरकिन को वेगिंग खेरकिन इन पास एक खेरकिन मे मे कुटीर तुल ए कुटीर तीन वतुर एतुलेंड सिदुर कोई वतुर पिटवेंड सिदुर कोई सकस्कल तीन इतोट मूलिक सिद्धांत विधियट क्रियाकरण यमा रौमट खेरकिन को ये केंद्र इदला पीटट केंद्र अपसारी बल क्रियात्मक इधर वतुर वलिम पिरुनु मे कुटीर एतुले मे खेरकिन पाजके निसा वतुरत खेरकिन करना इधर वतुरटत ये विधियट में केंद्र अपसारी बलेट बलया एतिवेन इधर केंद्र सिट इवत इवत देशट मे जले वेगिंग एदीयन एदीला मे कुटीरे कुटीरे बाहिर खेलवरे अधिक पीड़ने के अतिकरण ये पीड़ने अतिकरण जले एक तुला पिटटे इंद अपि विनम मिथन जले पिटवी में सिदुरा आदलती ना इतोड़े पिटवीन जले टहरी अंद में पंपे तुलट जले अतुली में කෙලවරක් හදලා තියෙනවා. එතකොට මේක එක දිගටම කැරකෙන ඉම්පෙලරේ මගින් අඛණ්ඩ ජල ධාරාවක්. මේක දිහාට ඇදිලා එනවා. ඒ වගේම අඛණ්ඩ ජල ධාරාවක් මේකෙන් පිට වෙලා යනවා. මේ ඉම්පෙලරය ඊටාම වේගෙන් කැරකෙනවා.
ඒක නිසා මේ ජාතියේ ජල පොම්ප හැම වෙලාවෙම විදුලි මෝටරයක් හරි එහෙම නැත්නම් එන්ජිමක් වගේ හරි තමයි ක්‍රියාත්මක වෙන්නේ. අතින් ක්‍රියා කරන බ්‍රමණ කේන්ද්‍ර අපසාරී ජල පොම්ප භාවිතේ නැහැ. මොකද හේතුව මේක වේගෙන් කරකිවි යුතුයි. එතකොට විස්ථාපන පොම්පෙකට උදාහරණයක් තමයි අපි කවුරුත් දැකලා තියෙන නලලින් වල සවි කරලා තියෙන පොම්පේ. ඒකේ ඇතුලේ තියෙනවා පිස්ටනයක්. මේ පිස්ටනය මෙතන ලොකුවට ඇඳලා තියෙනවා පිස්ටන් සිලින්ඩර් එක. මේක ඇතුලේ පිස්ටනය. එතකොට මේ මේකෙන් අතින් ක්‍රියා කරන දණ්ඩක් මගින් පිස්ටනය ඉහළට සහ පහළට යන්න හදලා තියෙනවා මේ කුටීරය තුල. එතකොට නලලින්දක නම් මේ පොම්පේ කොටස තියෙන්නේ ජලය තුල. එතකොට පිස්ටනේ ඉහළට එස වෙනකොට මේ පිස්ටනේට ඉහළ තියෙන ජලකඳ ඉස වෙනවා පිස්ටනයත් එක්ක. ඒ ජලය පහළට යන්නේ වළක්වන්න මේ පිස්ටනේ ඇතුලේ කපාටයක් යොදලා තියෙනවා. ඊට පස්සේ මේ සිලින්ඩරේ කෙරවල තව කපාටයක් යොදලා තියෙනවා. ලිඳෙන් හරි ජල ප්‍රවාහයෙන් ඇතුල් වෙන වතුර ආපහු නොයන්න. එතකොට මේ පිස්ටනේ ඉහළ පහළ යෑමෙන් තමයි මේ ජල ධාරාව පොම්පේ සිට උඩට ඇදිලා ඇවිල්ලා මේ කිමී තුලින් පිටතට ගලන්නේ. එතකොට මේ තමයි ආකාර දෙක ප්‍රධාන වශයෙන් අපි උසස් පෙළ නිර්දේශයේ විශේෂයෙන් සඳහන් කරලා තියෙන. ඊට අමතරව මේ විස්ථාපන පොම්ප යටතට ගැනෙන තාචීර පොම්පේ කියලා එකක් තියෙනවා. මේකෙදි වෙන්නේ ලේසියෙන් නැමෙන සුළු ප්‍රාචීරයකින් වෙන් කරලා තිනවා ජලය රැඳිලා තියෙන කුටීරේ. ඊට පස්සේ පිටවීම කපාටයක් සහ ඇතුළුවීමේ කපාටයක් මගින් ජලය පොම්පේ තුළට ඇතුළුවීම සහ පිටවීම පාලනය කරනවා. මේ ප්‍රාචීරය යාන්ත්‍රිකව ඉහළට පහළට එසවීමෙන් සහ පහළට දැමීමෙන් මේ තුළ තියෙන ජලය චූෂණයකට සහ පීඩනයකට ලක් කරනවා. දැන් මේ රූපේ තියෙන්නේ මේ චූෂණයකට ලක් කරපු ප්‍රාචීර පොම්පේ. ඒ කියන්නේ මේ ප්‍රාචීරය ඉහළට ඇදලා තියෙනවා යාන්ත්‍රිකව. එතකොට ප්‍රාචීරය තුල තියෙන පරිමාව වැඩි වෙලා පීඩනය අඩු වෙනවා. නමුත් මෙතන පිටාර කපාටේ වේලාවට වැහෙන විදිහට සකස් කරලා තියෙන හින්දා ඒ අඩු පීඩනයට හරියන්න ජලය ඇදිලා එනවා මේ ඇතුළීමේ කපාටේ හරහා. ඊළඟට දෙවෙනියට මේක මේ ප්‍රාචීරය පහළට තෙරපෙනකොට මේ ඇතුළීමේ කපාටය ඇවිල්ලා වැහිලා යන්න ජලය පිටවෙන්න තියෙන එකම පිටාර කපාටේ හරහා එළියට එනවා මේක ඇතුළේ තියෙන පීඩනය වැඩි වෙන නිසා. ඒතර කාට වුණත් තේරෙනවා මේක දිහා බලපුවාම මේ ප්‍රාචීර පොම්පය සහ ඉස්සෙල්ලම විස්තර කරපු මේ පුනරාවර්තන විස්ථාපන පොම්පය දෙකම ජලය පිට කරන්නේ එක් පහරකද විතරයි. අපි මේ පිස්ටනේ ඉහළට සහ පහළට මේ මූව් කරන සොලවනකොට ඒ වගේම ප්‍රාචීරය ඉහළට පහළට සොලවනකොට මේ එක ගමනකදී විතරයි ජලය පිටාර ගලන්නේ. එතකොට කේන්ද්‍ර ප්‍රසාරී පොම්පයකට වඩා තියෙන ලොකුම වෙනස්කම තමයි මේ ජල පහර මේ විස්ථාපන පොම්පවල අඛණ්ඩ ජල පහරක් නෙවෙයි ඉන්නේ. නමුත් කේන්ද්‍ර ප්‍රසාරී පොම්පවල ඒක අඛණ්ඩ ජල පහරක් විදියට පිටවීම් නලය තුලින් පිටවලා යනවා. ඊට පස්සේ අපි මේකේ වැදගත්ම වෙන කේන්ද්ර ප්‍රසාරී පොම්පය ගැන තවදුරටත් සලකලා බැලුවොත් මේ තියෙන්නේ කේන්ද්ර ප්‍රසාරී පොම්පයක කැපුමක් දමලා ඇතුළේ පේන විදියට සකස් කරපු රූප සටහනක්. දැන් මේ පොම්පේ කොටසේ සම්බන්ධ කරන්න ඕන ඉලෙක්ට්‍රික් විදුලි මෝටරයකට හරි එන්ජිමකට හරි කරකවන්න. දැන් මේ තියෙන්නේ පොම්ප කොටස විතරයි. දැන් මේ රතු පාටින් තියෙන්නේ කරකවන කොටස. මේ නිල් පාටට තියෙන්නේ ඒක සවි කරලා තියෙන අපි කියන හවුසින් නැත්නම් කේස් එක. එතකොට මේ තියෙන්නේ එම පොම්පයම විදුලි මෝටරයකට සම්බන්ධ කරලා. එතකොට මෙන්න මේ පිටවීම් නලයයි ඇතුළීමේ නලයයි තියෙන මේ කොටස තමයි ජල පොම්පය. මේක තමයි මේකට තියෙන මෝටරේ එහෙම නැත්නම් මෙතන තියෙන විදුලි මෝටරයක් මේ වෙනුවට අපිට ඔන්න එන්ජිමක් සවි කරගන්නත් පුළුවන්.
ඊළඟට මේක ඇතුලේ කැරකෙවෙන කොටස ගැන විශේෂයෙන් උසස් පෙළ විෂය නිර්දේශයේ කියලා තියෙනවා ඒකට හේතුව තමයි අපි පොම්පේ පාවිච්චි කරන ආකාරය සඳහා මේ මේ ඉම්පෙලර් එහෙම නැත්නම් මේ භාජකය තෝරා ගත යුතුයි පිරිසුදු ජලය පොම්ප කිරීම සඳහා අපි මේ ආවෘත පාජකයක් එහෙම නැත්නම් මේ දෙපැත්තම වැහිලා තියෙන පාජකයක් පාවිච්චි කරනවා මේවා කාර්යක්ෂමතාවයෙන් වැඩි වැඩි පීඩනයක් ගන්න පුළුවන් නමුත් කෘෂිකර්මාන්තයේදී බඩ සහ වෙනත් ද්‍රව්‍ය ජලයේ පාවෙන ද්‍රව්‍ය මේ පොම්පේ හරහා යන නිසා අපි මේක ඇරිච්ච එහෙම නැත්නම් ඉම්පෙලර් එකේ එක පැත්තක් ඕපන් වෙච්ච ඉම්පෙලර් එකක් තමයි අපි පාවිච්චි කරන්නේ ඊළඟට මේ කේන්ද්‍රපසාරී පොම්පේකදී නිතරම කේන්ද්‍රපසාරී බලය ක්‍රියාත්මක වෙන්න නම් ආරම්භයේ සිටම ඒ ඉම්පෙලරේ ජලයෙන් යට වෙලා තියෙන්න ඕන ඒ සඳහා අපි මේක පූර්ණය කළ යුතුයි පූර්ණය කරනවා කියලා කියන්නේ පළමුව ජලයෙන් පුරවන්න ඕනේ ඊට පස්සේ තමයි අපි මේ පොම්පේ ක්‍රියාත්මක කළ යුත්තේ ඒ සඳහා විවිධ ක්‍රම පාවිච්චි කරනවා මේ රූප සටහනේ තියෙන්නේ වෙනමම සවි කරන ලද ප්‍රාචීර පොම්පයක් මගින් මේක පූර්ණය කිරීම දැන් මේ තියෙන්නේ ඉම්පෙලරේ මේ තියෙන්නේ පොම්පේ හෙම්පිටින් මෙතනින් පිටුම් කපාටය මෙතෙන් තමයි ඇතුළුමේ සිදුර තියෙන්නේ ඒතර මේ මුළු කුටීරේම ජලයෙන් පිරවීම සඳහා ඒ කුටීරයට ඉහලින් හයික් කළ තිනවා අතින් ක්‍රියා කරන පූර්ණ පොම්පයක් එතන මේක ක්‍රියාත්මක කරලා ඉස්සෙල්ලා මේ මුළු කුටීරේම ජලයෙන් පුරවනවා ඊට පස්සේ තමයි අපි පොම්පේ ක්‍රියාත්මක කරන්නේ එහෙම කළොත් විතරයි ජලය එළියට පොම්ප වෙන්නේ හේතුව වාතය ඇතුලේ තිබුණොත් ඉම්පෙලර් එක කැරකුණාට වාතයට ඇති වෙන කේන්ද්‍ර අපසාරී බලය මදි ජලය ඉදිරියට ඇදලා ගන්න ඊට අමතරව තව තියෙනවා සොයන් පූර්ණ කේන්ද්‍රපසාරි පොම්ප කියලා ජාතියක් මේකෙදී අපිට වෙනමම ජලයෙන් මේ කුටීරේ පිරවීම අවශ්‍ය නැහැ මොකද මේකේ ඉම්පෙලරේ තියෙන කුටීරේ තියෙන්නේ සාමාන්‍ය පොම්පයකට වඩා විශාල කුටීරයක් ඇතුලේ ඒක ඇතුලේ තව මේ බෙදලා තියෙන කුටීරයේ විශේෂ ආකාරයකට මේක වතුරෙන් පුරවන්න නැතුව අපිට ආරම්භ කරන්න පුළුවන් වෙන ඉදිරියට ඒකෙදි වෙන්නේ අපි පොම්පය විසන්ධි කරොත් නල මාර්ගයෙන් පොම්පේ හිස් වෙන්නේ පොම්පේ විසර්ජන නලයේ පහළ මට්ටමට විතරයි මෙන්න මේ පේන ඉරට විතරක් පොම්පේ හිස් වෙලා යට කෑල්ලේ වතුර ඉතුරු වෙනවා ඊට පස්සේ පොම්පේ නැවත ආරම්භ කරනකොට මේ උඩ තියෙන වාතය සහ මේ ජලය මිශ්‍ර වෙලා මිශ්‍රණයක් හැදෙනවා ජලය සහ වාතය දෙකට එකට මිශ්‍ර වෙච්ච මිශ්‍රණය තමයි මුලදී පොම්ප වෙන්නේ ඒ ඉම්පෙලරේට අහු වෙන ජලය සහ වාතයේ මිශ්‍රණය මේ පිටාර යනකොට මෙතන සකස් කරලා තිනවා වාතය සහ ජලය නැවත වෙන් වෙන්න. ඒකල වාතය ටික ඉස්සෙල්ලා පිටුම් කපාටෙන් එළියට ගිහිල්ලා නැවත ජලය සහ ඉතුරු වාතය ටික මිශ්‍ර වෙනවා. ඒ විදිහට මුළු කුටීරේම ජලයෙන් පිරෙනකන් මේ වාතය සහ ජලයේ මිශ්‍රණය පොම්ප වෙනවා. එතකොට මේ වගේ පොම්පයක් අපි ආරම්භ කරන්න කලින් ජලයෙන් පිරවීම අවශ්‍ය නැහැ. එතකොට උසස් පෙළ නිර්දේශයේ නිර්දේශයේ මේක විශේෂයෙන් කියලා තියෙනවා කේන්ද්‍රපසාරී පොම්පවල මේ ಜಾති දෙක ගැන. ඒකින්ද මම හිතන්නේ අපේ ශිෂ්‍යෝ මේක ගැන අවබෝධයක් තියෙනනේ මේ කොහොමද සම්පූර්ණ පොම්පයක් ක්‍රියාත්මක වෙන්නේ කියන එක ගැන. ඊළඟට අපි බලමු ජල ප්‍රබවයක් ඊළඟට පොම්පයක් සහ ජලය ගබඩා කරන ටැංකියක් එකට සවි කරන්නේ කොහොමද කියලා. ඒතර ජල ප්‍රබවයක් කියලා කියන්නේ අපි ලිඳක් එහෙම නැත්නම් ශේෂ්ත්‍රේ ළඟින් ගලා යන ඇලපහරක් එහෙම නැත්නම් විලක් හරි ඒ වගේ එකක් වෙන්න පුළුවන්. එතකොට ඒ ජල මට්ටමේ ඉඳලා
මෝටරේ දක්වා තියෙන උසට අපි කියනවා චූසන උස කියලා. එහෙම නැත්නම් සක්ෂන් හෙඩ්. ඊට පස්සේ මෝටරේ ඉඳන් අපිට ගබඩා කරන ටැංකියේ තියෙන උස අපි කියනවා ප්‍රෙෂර් හෙඩ්. එහෙම නැත්නම් පීඩන උස. දැන් ඕනම පොම්පයක් ක්‍රියාත්මක කිරීමට නම් මෙන්න මේ චූෂණ උස වෙන්න පුළුවන් උපරිම උස වෙන්නේ වායුගෝල පීඩනයක්. එහෙම නැත්නම් වායුගෝල පීඩනයේ ජල උසක් විදියට. ඒක සමාන වෙනවා අඩි නම් 34ක් විතර මීටර නම් 10.3ක්. නමුත් අපි ජලය මේ බටේ දිගේ ඇදිලා යනකොට තියෙන ඝර්ෂණය නිසා මේ උසට මේ H1 කියන උසට ඝර්ෂණ හිසක් එකතු වෙනවා. ඒකින් ද අපි නිතරම මේ පොම්පේ සහ මේ ජල ප්‍රවාහය අතර අඩි 25කට වඩා වැඩි කරන්නේ නැහැ. නැත්තම් වෙන්නේ ඝර්ෂණ හිස එකතු වුනහම අර වායුගෝල පීඩනයෙන් එන ජල උසට වඩා වැඩි වෙලා පොම්පේ ළඟ රික්තකයක් ඇති වෙනවා. එතකොට රික්තකයකට ජලය ඇදිලා ඉන්නේ නැති හින්දා ජලය පොම්පෙවීම නවතිනවා. ඊළඟට මේ ප්‍රෙෂර් හෙඩ් එක එහෙම නැත්තම් පීඩන හිස ගත්තොත් මේක අපිට ඕන තරම් උසකට යන්න පුළුවන්. නමුත් ඒ සඳහා මේ ජල පොම්පයට බලයක් තිබිය යුතුයි. ජල පොම්පය බලය තියෙනවා නම් අපිට පීඩන හිස වැඩි කරගන්න පුළුවන්. නමුත් චූෂණ හිස ජල පොම්පය කොච්චර ප්‍රබල වුණත් තියෙන්න පුළුවන් උපරිම උස අඩි 25ක් විදිහට තමයි අපි සාමාන්‍යයෙන් සලකන්නේ. දැන් මම මේ අපේ ශිෂ්‍යයින්ට මේ පෙන්වා දෙන්න කැමති මේ කේන්ද්‍ර අපසාරී පොම්පයක් ක්‍රියා කරන්නේ කොහොමද කියලා. මෙන්න මේ රූපරාමයෙන් පෙනෙන විදියට අපි බැලුවොත් මේකේ තියෙනවා මේ කැරකෙන ඉම්පෙලර් එකක්. ඊළඟට මේ තියෙන දණ්ඩ තමයි අපි මෝටරයකට හරි එහෙම නැත්නම් එන්ජින් එකකට හරි සම්බන්ධ කරන්නේ. එතකොට මෙතනින් තමයි ජලය ඇතුළට ඇදිලා එන්නේ. මේ පිටාර නලයෙන් තමයි ජලය පිට වෙන්නේ. දැන් හොඳට මේ රූපරාමෝ දිහා බැලුවොත් ඔයගලන්ට පෙනෙයි මේ පළවෙනියෙන්ම කැරකෙන ඉම්පෙලරය දෙපැත්තම වැහිලා තියෙන එකක්. මම අර කිව්ව සංවෘත ආකාරයේ ඉම්පෙලරයක්. මේ ඉම්පෙලර එක අපි පාවිච්චි කරන්නේ පිරිසුදු ජලය පොම්ප කරන්න. මොකද අපිරිසුදු ජලය රොඩු සහිතව ආවොත් රැඳින්න මේ ඉම්පෙලරේ බැඳින්න එහෙම නැත්නම් රැඳින්න තියෙන අවකාශය වැඩි. දැන් ඊළඟට අපි බැලුවොත් මේ පොම්පය මේ ඉම්පෙලර එක මාරු වෙනවා මෙන්න මේ જાති ඉම්පෙලර පැත්තක් ඕපන් එහෙම නැත්නම් ඇරිච්ච ආවෘත ඉම්පෙලරයක් තමයි අපි කෘෂිකර්මාන්තය සඳහා පාවිච්චි කරන්නේ. මොකද කුණු නොඩු ආවත් මේකේ රැඳින්න තැනක් නැහැ. ඒ ඉන කුණු ඔක්කොම පිටාර නලයෙන් පිට වෙනවා. අද දින අපි සත්ත්ව පාලන ඒකක යටතේ සරල ආමාශික සතුන්ගේ ආහාර ජීර්ණය සහ අවශෝෂණය කෙසේ විය යුතුද කියලා ඉගෙන ගත්තා. ඒ වගේමයි අපේ දරුවන්ට බොහොම ගැටලු සහගත වෙච්ච ජල පොම්ප පිළිබඳව විශේෂයෙන් ඉතා සරලව ඒ වගේමයි හරස්කඩ පැතිකඩ සහිතව ඔබට ඉගෙන ගන්න ලැබුණා. මං හිතන්නේ දරුවන්ට ලොකු ගැටලුවක් වෙලා තිබිච්ච ජල පොම්ප පිළිබඳ ඔබේ දැන් තිබුණු ගැටලු නිරාකරණය වෙන්නේ නැති කියලා හිතනවා. අද දින අපට නියම කළ තිබු කාල වේලාව මෙතනින් අවසන් වන නිසා අප ඔබෙන් සමුගන්නවා.